Hello everyone, this is your favorite program. දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ වාක්‍ය. යන්තම් වෙලාවට අපි එතෙන්න ගියේ. යන්තම් වෙලාවට අපිට බස් එකක් අල්ල ගන්න පුළුවන් වුණා. යන්තම් වෙලාවට ඒගොල්ලෝ අපිට උදව් කළේ. මෙන්න මේ වාගේ අදහස් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලායි ඔයාට අද දවසේදී කියලා දෙන්නේ. ඒ වගේම ඔයා මගේ ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න කැමති නම් ඔයාට මේ වීඩියෝ අවසානයේදී ඊට අවස්ථාවක් දීලා තියෙනවා. යන්තම් වෙලාවට අපි එතෙන්න ගියා. We went there just in the nick of time. We went there just in the nick of time. යන්තම් වෙලාවට අපි එතෙන්න ගියා. දැන් අපි බලමු in the nick of time කියන phrase එකේ තේරුම මොකක්ද කියලා. මේක prepositional phrase එකක්. That means at the last possible moment. At the last possible moment. Or else at the last minute. අන්තිම විනාඩියේදී අන්තිම මොහොතේදී කියන අර්ථය ගැනීම සඳහා තමයි අපි යන්තම් වෙලාවට කියන යෙදුම භාවිතා කරන්නේ. අන්න ඒ සඳහා අපි ඉංග්‍රීසියේ භාවිතා කළ යුත්තේ in the nick of time කියන phrase එකයි. මේක එක තැනක්වත් වෙනස් කරන්න එපා, අඩු කරන්න එපා, වෙනස් කරන්න එපා, කටපාඩම් කරගන්න. In the nick of time. In the nick of time. That means at the last possible moment. Or else at the last minute. යන්තම් වෙලාවට අන්තිම මොහොතේදී කියන අර්ථයයි මේකේ තියෙන්නේ. එහෙමනම් දැන් අපි ඒක දාලා ලස්සන වාක්‍ය නිර්මාණය කරගමු. මෙන්න මේ විදිහට. We went there just in the nick of time. මම මේක තවත් තීව්‍ර කරන්න, අදහස ගොඩක් වැඩි කරන්න just කියන පදයක් මෙතෙන් එකතු කරලා තියෙනවා. We went there just in the nick of time. අපි එතෙන්න ගියේ හරි වෙලාවට, යන්තම් වෙලාවට අපි එතෙන්න ගියා. තව චුට්ට එහෙම වුණා නම් අන්නේ ගියපු කටයුත්ත වෙනස් වෙන්න තිබුණා. අන්නේ වැඩි මොහොතක් ගැන හිතන්න. යන්තම් වෙලාවට අපි ගෙදර ආවේ. නැත්තම් වඳුර පැනලා වහලේ උණු කැටත් ගලවලා කෙසෙල් කන් ටිකක් කාලා විනාශ කරනවා. හොඳ වෙලාවට අපි ආවේ. අන්නේ වැඩි අවස්ථාවක් හිතන්නකෝ. එතකොට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ we came home. We came home. මේ වචනේ home කියනව නෙවෙයි. home ඌ ශබ්දයකුත් එන්න උනේ. We came home just in the nick of time. We came home just in the nick of time. යන්තම් වෙලාවට අපි ගෙදර ආවේ. We came home just in the nick of time. යන්තම් වෙලාවට යාලා අපිට උදව් කළේ. එහෙම උදව් කළේ නැත්නම් අපිට මොනවා වෙන්න තිබුණාද කියලා හිතා ගන්නවත් බෑ. මෙන්න මෙවැනි අවස්ථාවක් හිතන්නකෝ. ඉතින් මේ මොහොතේදී කාගෙන්වත් උදව්වක් නැති මොහොතේදී අවසාන මොහොතේදී අපිට කවුරු හරි උදව් කරනවා. අන්න ඒක ගැන මෙහෙම කියනවා දැන්. They helped us. හොඳින් මතක තියාගන්න help කියන ක්‍රියාවට ed එකතු කළාට පස්සේ අතීත කාලයේදී මේ උච්චාරණය කරන්නේ at කියන ශබ්දයට බරව. asked, used, helped, finished, looked අන්න ඒ වගේ ඇහෙන වචන. They helped us just in the nick of time. They helped us just in the nick of time. යන්තම් වෙලාවට යාලා අපිට උදව් කළේ. යන්තම් වෙලාවට අපිට ඒගොල්ලෝ උදව් කරන්න ආවේ කියලා කොහොමද කියන්නේ? ඉදිරිපත් උනේ. They offered to help us. අපි ඒක එහෙමයි කියන්න ඕනේ. They offered to help us just in the nick of time. They offered to help us just in the nick of time. ඒගොල්ලෝ හොඳ වෙලාවට අපිට උදව් කරන්න ආවේ. ඉදිරිපත් උනේ කියන අර්ථයයි මෙතන තියෙන්නේ. සාමාන්‍යයෙන් offer කියන්නේ පූජා කරනවා, පරිත්‍යාග කරනවානේ. ඉතින් ඒගොල්ලෝ අපිට කැමැත්තෙන් උදව් කරන්න ආවා. අන්න ඒ අදහසයි මෙතන තියෙන්නේ. යන්තම් වෙලාවට එයා මගේ ජීවිතේ බේරුවා. එයා කියනකොට අපිට he එහෙම නැත්නම් she භාවිතා කරන්න පුළුවන්. ජීවිතේ බේරුවා saved my life. He saved my life just in the nick of time. He saved my life just in the nick of time. යන්තම් වෙලාවට එයා මගේ ජීවිතේ බේරුවේ. යන්තම් වෙලාවට එයා මට කෝල් කළේ. දුරකථනයෙන් අමතනවා ring up. එහෙමනම් එහි අතීතය අපි භාවිතා කරනවා ran up කියලා. සර්වනාමයක් ඉදිරිය තිබෙන බැවින් me කියන පදය ඒ දෙක අතරට අපි යොදලා මෙහෙම කියනවා. He ran me up just in the nick of time. She ran me up just in the nick of time. යන්තම් වෙලාවට එයා මට කෝල් කළේ.
යන්තම් වෙලාවට අපිට බස් එකක් අල්ල ගන්න පුළුවන් උනේ. We could catch a bus. අපිට බස් එකක් අල්ල ගන්න පුළුවන් වුණා just in the nick of time. At the last minute කියන එකයි මේකේ තේරුම. At the last possible moment. අන්තිම මොහොතේදී අපිට ඒ අවස්ථාව උදා වුණා කියන්න තමයි කියන්නේ යාන්තමට වෙලාවට අපිට ඒ දේ කරන්න පුළුවන් වුණා. අපිට යන්තම් බස් එකක් අල්ල ගන්න පුළුවන් වුණා. We could catch a bus just in the nick of time. යන්තම් වෙලාවට අපිට ඔහුව මුණ ගැහුනේ. යන්තම් වෙලාවට අපිට ඔහුව මුණ ගැහුනේ. We met him just in the nick of time. We met him just in the nick of time. යන්තම් වෙලාවට ඔයාව මට මුණ ගැහුනේ. You met me just in the nick of time. You met me just in the nick of time. යන්තම් වෙලාවට ඔයා ඉස්පිරිතාලෙට ගියේ. You went to the hospital just in the nick of time. You went to the hospital just in the nick of time. ඔයා හොඳ වෙලාවට ඉස්පිරිතාලෙට ගියේ. එහෙමනම් අදින් පස්සේ යන්තම් වෙලාවට කියන අදහස ගැනීම සඳහා මෙන්න මේ ෆ්‍රේස් එක ඔයාගේ කතා බහ ලස්සන කරගන්නට යොදා ගන්න. මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.